හැම කෙනෙක්ම පිළිගන්නවා CSC Investing YouTube channel එකට. අද මේ වීඩියෝ එක අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ Atrad platform එකේ තියෙන මේ analytics කියන tab එකේ තියෙන features ගැන තමයි කතා කරන්න යන්නේ. ඉතින් මෙන්න මේ analytics වල තියෙන features වල ප්‍රමාණය දෙක තමයි මේ platform එක හුඟක් ආකර්ෂණීය වෙන්නේ traders-ලට, බොහෝ traders-ලට. මොකද මේ charts වල analyze කරන්න තියෙන පහසුකම් සහ ඒ තියෙන indicators වැඩි වෙන තරමට ඒගොල්ලෝ කැමති මේවා ඇනලයිස් කරන්න ලේසි වෙන හින්දා. ඉතින් එතනින් තමයි හුඟක් අය මේ ආකර්ෂණය වෙන්නේ මේ platform එක direct FM ද Atrad ද වගේ intellect වගේ එකකින් මේක වෙනස් වෙන්නේ අන්නේ හේතුන් මත. ඉතින් අපි මුලින් ඉඳලා බලමු මොනවද තියෙන්නේ කියලා. මේ charts වලට ගිහුවහම මුලින්ම තියෙන එක ඉතින් PLC එක ගන්නවා. මේක ආවට පස්සේ ඉතින් මෙතන තියෙන්නේ මේ line chart, candlestick මේ දේවල් දාන්න පුළුවන්. අතට indicators තියෙන්නේ 1 2 3 4යි මෙතන දාන්න පුළුවන්. හරි. අතට volume chart එක දාන්න පුළුවන් මේ විදියට. volume chart එකත් මෙතන අපිට apply කරලා බලන්න පුළුවන්. එතකොට මේ දවස් ගාන මෙතනින් change කරලා මේව බලා ගන්න පුළුවන්. අන්න ඒ විදියට එදෙනවා. ඉතින් මෙතන තියෙන්නේ මේ සරල යූසේජ් එකක් විතරයි කරන්න පුළුවන්. මේ ඉන්ඩිකේටර්ස් මෙතන 4යි. ඉතින් අපි බලමු මේක ඇඩ්වාන්ස් වලට ගිහිල්ලා මීට වඩා දේවල් ගොඩක් කරන්න පුළුවන් එතන. එතකොට මේ ටැබ් එකෙන් මේ ටික තමයි වෙන්නේ. අපි බලමු ඇනලිටික්ස් එකේ තියෙන මම මුලින්ම ඇඩ්වාන්ස් chart වලට ගිහිල්ලා ඉන්න. මොකද අපි දැන් chart ගැන කතා කරපු හින්දා. හරි. මෙතනින් පුළුවන් මෙන්න මෙතන අපිට security එක තෝරන්න. මෙන්න මේ විදිහට ඇඳනවා. මෙතන දැන් candlestick pattern එක තමයි ඇඳුනේ. ඊට පස්සේ අපිට දැන් මේකට ඕන indicators දාගන්න. මෙන්න මේකට යනවා. indicators fundamental කියලා මෙතන අපිට අවශ්‍ය කරන indicator එක මොකක්ද කියලා search කරලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් මෙහෙම එකින් එකට ගිහිල්ලා apply කරලා බලන්න පුළුවන්. ඉතින් මම දැනට indicator එකක් දාන්න. MACD කියන එක. හරි MACD කියන එක apply වුණා. මේ තියෙන්නේ MACD එක. ඉතින් මේ technical analytics ගැන අපි ඉස්සරහට වීඩියෝ වෙන ඒවායින් කතා කරමු. මොකද දැන් මෙතන අපි කතා කරන්නේ මේ Atrad platform එකට අලුතින් එන කෙනෙක්ට මේ වගේ තියෙන්නේ මොනවද, මේවා යූස් කරන්නේ කොහොමද කියන එක තමයි. එතකොට මේ ටෙක්නිකල් ඇනලිස්ට් කියන එක මෙතන කතා කරන එක තේරුම් ගන්න නැහැ කියලා හිතනවා. අපි ඒක වෙන වීඩියෝ එකකින් කතා කරමු. ඉතින් අපිට මේකට තව ඇඩ් කරගන්න පුළුවන්. ඕන්න parabolic SAR එක. මෙන්න parabolic එක apply කරලා තියෙනවා. මේ තියෙන trend එක අඳුර ගන්න පුළුවන් මේකෙන්. මේ විදිහට තව අපිට ඕන තරම් මේකට apply කරගන්න පුළුවන්. පේනති වලට මෙතන ගොඩ දේවල් තියෙනවා. මේක RSI එක වෙන දැම්ම RSI එක දැන්. ඉතින් මේ විදිහට ඔයාලට ඕන නම් මේකේ line chart, area chart එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔන්න අවශ්‍ය නැතිව අපිට ක්ලෝස් කරන්න පුළුවන් මෙහෙම කතරේ ලකුණ දාලා. හරි. ඊට අමතරව ඉතින් මෙතනින් අපිට පුළුවන් කම්පෙයාර් කරන්න. මොනවා හරි එකක් අපි දාමු. තව අපි තුමු ASI එකත් එක්ක. මේ තියෙන්නේ ASI එක. එතකොට ASI එකත් එක්ක මේ ෂෙයාර් එක කොහොමද විචලනය වුනේ කියන එක අපිට බලා ගන්න පුළුවන් මේකෙන්. ඊට අමතරව මෙතන කාලය තෝරන්න පුළුවන් 6 month දක්වා. ඉතින් තවනට වඩා වැඩි කරගන්න, වෙනස් කරගන්න පුළුවන්. එතකොට වෙන line අපිට අන්තිම අදිනවා නම් support level, resistance level අදිද්දි වගේ මේ tool පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ දේවල් අත්දැක බලන්න, කරලා බලන්න පුළුවන්. ඉතින් එතකොට මේ ටැබ් එකේ පාවිච්චි කරන්න මේ වගේ දේවල් වලට මෙතන සරල අදහස් තමයි දුන්නේ මෙතන මේ properties වල
බලමු මේ කලර්ස් එහෙම මෙතන මාරු කරගන්න පුළුවන්. ඊළඟට බලමු මේ charts කියන එකේ analytics කියන එකේ මෙන්න මේ දෙවෙනි එක what if calculator pronounce කරපෙදී හරියට දන්නේ නැහැ. බලමු අපි දැන් advance එක කතා කරා chart එක කතා කරා මේක බලමු. මේකේ තියෙන ඇත්තටම අපි මොනවා හරි ෂෙයා එකක් මිලදී අරන් හිටන් අපි ඒක කාලයක් තියන විකුණනවා නම් අපි හිතනවා නම් විකුණන මිල මෙන්න මේ ගාන වෙයි කියලා. ඒ දක්වා අපිට එන ඩිවිඩන්ඩ් සහ ඒ ඩීටේල් අපි දන්නවා නම් අපිට ඇප්ලයි කරන්න පුළුවන් නම් දල අයිඩියක් ගන්න පුළුවන්. අපිට කොච්චර ප්‍රොෆිට් එකක්ද කොච්චර ලොස් එකක්ද වගේ අයිඩියක් ගන්න පුළුවන්. ඉතින් මම මෙතන දාන්නම් PLC කියලා. buy date එක මේ අද දවසේ වැටුනේ. ඒතර purchase price එක 12 ඔටෝම ඇප්ලයි වුණා. අපිට ඕන වෙන ගානක් වුණත් දාන්න පුළුවන්. අපි 12 තියමු. quantity එක දානවා 100ක්. 100ක් දාපුවම මෙන්න purchase commission එක රුපියල් 13.44ක් කැපෙනවා. මෙන්න මේ කොටස් 100 12 ගානේ මිලදී ගත්තාම අපි දැන් 12යි sold price per share. අපි මේක විකුණමු අපව 12ටම. මෙන්න බලන්න 12ට මිලදී අරගෙන කොටස් 100ක් අපි 12ටම වික්ක කියලා හිතන්නේ ඒ දවස් තුලම. sold commission එක 3.6යි එන්නේ. කොහොමද මෙහෙම වෙන්නේ? ඒ තමයි එකම ෂෙයා එක දවසක මිලදී ගන්න හිටන් ආපහු විකුණනවා නම් හෝ ඒ විදිහේ ට්‍රාන්සැක්ෂන් එක කරනවා නම් අඩුවෙන් සිදුවෙන quantity එකට ඇප්ලයි වෙන්නේ ට්‍රාන්සැක්ෂන් ලෙවි කියන ප්‍රමාණය විතරයි. එතකොට මේකේ CSC fees, broker fees, sec fees, transaction levy fees කියලා fees ගොඩක් ඇඩ් වෙනවා. එතනින් මේ transaction levy කියන එක විතරයි මෙතෙන්ට ඇප්ලයි වෙන්නේ. ඒක තමයි මේ solve කරද්දී 3.6ක් විතරක් ඇප්ලයි වෙන්නේ. ඉතින් අපි මේ transaction cost එක calculate කරන වීඩියෝ එකේ මේ දේවල් detail විදිහට කතා කරා. මේවා calculate කර බලුවා අපි කොච්චර ගාණක් කැපෙනවද කොහොමද මේ commission එක යන්නේ කියලා. ඉතින් හිතන්න අපි මෙතන දිනේ වෙනස් කරලා බලමු පොඩ්ඩක්. අපි හිතනවා වෙන දවසක ඊළඟ දවසේ විකුණනවා කියලා. purchase commission එක හරි 12ට විකුණනවා. මෙන්න බලන්න. එතකොට 13.744ක් ගද්දි කැපිච්ච ගාන විකුණද්දිත් ඒ කමිෂන් එක මැඩ් වෙනවා. මොකද අපි දවසක් තියාගත්තා. ඒතොර එක දවසක් තුල වික්කොත් තමයි අර විදිහට ට්‍රාන්සැක්ෂන් ලෙවි එක විතරක් ආපසු ගනුදෙනුවට සිදු වෙන්නේ. හරි. එතකොට ඒක වැඩිදුර විස්තර වුණනම් මම අර කලින් කරපු වීඩියෝ එකෙන් බලන්න පුළුවන්. එතකොට මෙතන හෝල්ඩින් පීරියඩ් එක දවසයි. ඒ වගේ ඉතින් මේක වෙනස් කර බලන්න පුළුවන්. 12.5 ගානේ වික්කොත් මෙහෙම. එතකොට මේ පැත්තෙන් පේනවා total investment. එතකොට අපි සම්පූර්ණ investment එක කීයක්ද කියලා. මේ කොටස් 100ට 1200ක් එන්න ඕනේ. ඉතින් ඒකට මේ transaction cost එකක් ඇඩ් වුණාම 1213.44ක් එනවා. gross return සම්පූර්ණ return එක මේකේ 1236ක් වෙනවා. ඊට පස්සේ profit from the stock sale. එතකොට මේ අපි 12ට අරන් මේ 12.5ට වික්කහම වෙන profit එක රුපියල් 22යි. net return එක. එතකොට return එක සම්පූර්ණ return එක මේ profit එක තමයි අපිට පෙන්වන්නේ. හරි. එතකොට මේ විදිහේ විස්තර ටිකක් මේකේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන බලමු මේ bond calculator කියන එක අපිට ඇත්තට වැදගත් වෙන්නේ නැහැ. මේ yield කියන එකත් එච්චර අපිට වැදගත් වෙන්නේ නැහැ. මම මෙන්න මේක කතා කරන average cost calculator. average cost calculator එකේ ඉන්නේ අපි මෙතන account එක තෝරලා ඉන්න ඕනේ. එතකොට මේ විදිහට security කියනවා මෙන්න current average price එක. එතකොට මේ මගේ portfolio එකේ තියෙන share එකක් තමයි මෙතන පෙන්වන්නේ. දැනට තියෙන current average price එක 12.42ක් පෙන්වනවා. එතකොට holding එක තමයි shares 221ක්. එතකොට last trade price එක 12.72ක් පෙන්වනවා. ඊට පස්සේ මෙතන share to buy. මෙතන අපි හිතනවා buy කරන්න ඕන share ගාන කීයක්ද කියලා. එතකොට expected average
ප්‍රයිස් එක. ඒ කියන්නේ අපි හිතමු දැන් මේ ෂෙයා එක අඩු වෙලා අපිට මේක මේ මිලට අපිට මේ ඇවරේජ් ප්‍රයිස් එක හදා ගන්න ඕනේ 12.3ට. සෝරි 12.30ට. 12.30ට හදා ගන්න ඕනේ. කැල්කියුලේට් කරලා බලමු. මෙන්න මේ ගාන. අපි මේ 12.20 ගානේ ෂෙයාර්ස් 265ක් බයි කරොත් එහෙනම් අපේ ඇවරේජ් ප්‍රයිස් එක 12.30 වෙනවා. අන්න ඒක අපිට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි 12.2ට දැම්මම මම හිතන්නේ ඇයි කියලා. ඔව්. මොකද මෙතනදී අපිට කොස්ට් එකක් ඇඩ් වෙනවා කොහොමද 12.2කට වඩා තමයි වැඩි වෙන්නේ. මේක අපි හිතමු 10 විතර අඩු වුණා කියලා. මේ වගේ වෙලාවක අපි ඇවරේජ් ප්‍රයිස් එක අපිට ගන්න ඕනේ 10.50ට. ඔව්. මේක 10ට බැලුවත් අඩු වුණොත් අපි ඇවරේජ් කරනවා කියලා කරන්නේ මෙන්න මේ දේ. ඒකට ඇවරේජ් කරන එක ගැනත් මම වීඩියෝ එකක් කරා. කොහොමද මේ ඇවරේජ් කරන එක කරන්නේ හරියට කියලා. ඉතින් මේක අපි ඒකෙදි අතින් කැල්කියුලේට් කරේ මේ වීඩියෝ එක වෙලාවේ. ඉතින් මෙතන අපිට මේ විදිහට හදලා බලන්න පුළුවන් මේ කැල්කියුලේටර් පාවිච්චි කරලා. එතකොට ෂෙයාර්ස් 849ක් ගත්තොත් ඇවරේජ් ප්‍රයිස් එක 10.5ට ගන්න පුළුවන්. මේ 12.42ක් තියෙන එක. එතකොට මේ expected average price හිතන්න මෙතන 10ට බැස්සා අපිට මේ වෙලාවේ ගන්න පුළුවන් ෂෙයාර්ස් 1000ක්. උතර කැල්කියුලේට් කරලා බැලුවොත් මෙන්න expected average එක 11.44ට එනවා. අපි බලමු මේක හරිද කියලා. නෑ අපි මෙහෙම දාමු. මෙතන අපු ගානම 849 ගත්තොත් එන්න ඕනේ 10.50. අන්න හරි. ඒ විදිහටම ආවා. හරි. එතකොට මේ ඇනලිටික්ස් ටැබ් එකේ මේ අවශ්‍ය කරන ඔක්කොම කතා කරලා උතර මේ බොන්ඩ් කැල්කියුලේටර්, යීල්ඩ් කැල්කියුලේටර් මේ දෙක අපිට එච්චර වැදගත් වෙන්නේ නැහැ. එහෙනම් මම මේ දෙක කතා කරන්නේ. අපි බලමු මෙතන ඊළඟට රිපෝට් සහ ඇනවුස්මන්ට් කියන දෙක මම එක වීඩියෝ එකකට කරන්න බලාපොරොත්තු වෙනවා. බොරුවට වීඩියෝ දෙක තුනක් අවශ්‍ය වෙන්නේ නැහැ ඒකට. එහෙනම් හැමෝටම ස්තුතියි. අපිව subscribe කරන්න කියලා මතක් කරනවා. CC Investing channel එක subscribe කරලා bell icon එක click කරලා තියන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.